අයිබෝන් කියලා පිළිගන්නවා තවත් React.js වීඩියෝ එකකට. අද අපි කතා කරන්න හදන්නේ forms handle කරන්නේ කොහොමද කියලා React application එකක් ඇතුලේ. ඔයා දන්නවා ඔයාගේ web application එක හදාගෙන යනකොට ඔයාට forms පාවිච්චි කරන්න වෙනවා user ගේ inputs ගන්න. ඒ කියන්නේ උදාහරණයක් ඇටියට ඔයාට form එකක් තියෙන්න පුළුවන් user ගේ details enter කරන්න කියලා. එතකොට user details enter කළා මම බටන් එකක් වගේ press කරාට පස්සේ ඔයාට පුළුවන් ඒ enter කරපු details ටික ගන්න. එහෙම නැත්නම් form එක අප්ඩේට් කරන වෙලාවටම ආට ඒ information ටික capture කරගන්න පුළුවන් වාගේ program එකේදී. අද අපි කතා කරන්න හදන්නේ React application එකක් ඇතුළේ කොහොමද මේ forms implementations කරන්නේ කියලා. මම හිතනවා මේක React වල තියෙන ප්‍රධානම කොටසක් වෙනවා. මොකද හේතුව ඔයා ලියන ඕනම application එකක ඔයාට forms පාවිච්චි කරන්න වෙනවා. හරි විදිහට forms පාවිච්චි කරන්න දැනන් හිටියොත් එහෙම ඔයාට මම හිතන්නේ ගොඩක් වෙලාවට ලේසි වෙනවා ඔයාගේ application එක develop කරගන්න. මොකද forms එක තමයි අපිට ගොඩක් වෙලාවට validation issues එන්න පුළුවන්. එතකොට කොහොමද හරියටම එක එක elements වල data අපි capture කරගන්නේ කියන issues එන්න පුළුවන්. ඒ වගේ ප්‍රශ්න තියෙනවා. ඒක නිසා අපි බලමු මේ වීඩියෝ එක හරහා ගොඩක් දේවල් ඉගෙන ගන්න React වලට සම්බන්ධව forms element වලින් අපි වැඩක් ගන්න කොහොමද කියන එක. හරි. අපි එහෙනම් යම් වීඩියෝ එකට. මම හිතනවා ඔයා අපේ කලින් වීඩියෝස් මේ වෙනකොටත් බලලා ඇති කියලා. ඒ වීඩියෝස් බලලා නැත්නම් ඔයා ඒ වීඩියෝස් බලලා ඉන්න. මොකද අපි step by step තමයි මේ වීඩියෝ සීරීස් එක අපි පෙළගස්සගෙන එන්නේ ඔයාට දැනුම වැඩි වෙන විදිහට. ඒකට කලින් වීඩියෝස් වලදී අපි කතා කරපු දේවල් අපි ඊළඟ වීඩියෝ එකට knowledge එකක් විදිහට අපි පාවිච්චි කරනවා. එතකොට ඔයාට ඒ knowledge එක තියෙන ගොඩක් වැදගත් වෙනවා ඉස්සරහට කරන වීඩියෝස් තේරුම් ගන්න. හරි. එහෙනම් අපි බලමු කොහොමද forms හදාගන්නේ කියලා React application එක ඇතුලේ. මම මගේ තියෙන main component එකම මේ විදිහට use කරනවා. අපි පස්සේ බලමු කොහොමද separate component එකක් හදාගෙන ඒක ඇතුලේ forms දාගන්නේ කියලා. එතකොට මෙතනදී forms ගැන අපි කතා කරනකොට අපිට මුල්ම දේ තමයි අපි දැනගන්න ඕන ඇත්තටම forms එහෙම නැත්නම් HTML form වල behavior එක මොන වගේ එකක්ද කියන එක. උදාහරණයක් විදිහට ඔයා දන්නවා HTML file එකක් වාගාව තියෙනවා නම් ඒ HTML file එක ඇතුලේ ඔයාට form කියන element එක මේ විදිහට tag එක open කරලා ඔයාට form එකක් පටන් ගන්න පුළුවන්. ඊට පස්සේ ඒක ඇතුලට ඔයාට දෙන්න පුළුවන් මොනවද inputs. ඔයාට තියෙනවා මෙන්න මේ වගේ input tag එක පාවිච්චි කරලා ඔයා කිව්වොත් එහෙම ඔයාගේ type එක text type එකක් කියලා මෙන්න මේ වගේ. එතකොට ඔයාට පුළුවන් text field එකක් හදාගන්න. ඔයා ඒක save කරොත් එහෙම මේ විදිහට ඔයාට බලා ගන්න පුළුවන් වෙයි. මෙන්න මේ වගේ text field එකක් එනවා. එතකොට අපි මේ විදිහට තමයි inputs දාන්නේ. එතකොට අපිට මේ වගේම අපිට එක එක inputs තියෙනවා. ඔයාලට try කරලා බලන්න පුළුවන්. එතකොට මෙතනට ඔයා ගත්තොත් එහෙනම් මේ options විදිහට ඔයාලට button, checkbox, color, date, එතකොට date, time, local, email, file ඒ වගේ hidden input තියෙන්නත් පුළුවන්. images, month, number, password මේ වගේ ගොඩක් types තියෙනවා. ඔයාලට try කරලා බලන්න පුළුවන් මේ types. එතකොට මෙන්න මේ වගේ එක එක જાතිය ඔයාලට inputs හදා ගන්න පුළුවන් ඔයාගේ form එකට ඕන කරන විදිහට. මම දැනට මේක මම මෙතන තව checkbox එකක් හදා ගන්නවා. මොකද හේතුව මම හිතන්නේ අපිට එක එක විදිහේ event capture කරගන්න මේ කියන දේ help එකක් වේවි කියලා මම හිතනවා. ඒක නිසා මම මේ checkbox කියලා එකකුත් ගන්නවා මෙන්න මේ විදිහට. එතකොට මේක තමයි මගේ basic form එක. ඊට පස්සේ ඒ වගේ මං ගාව තියෙනවා මොකක්ද button එක. ඇත්තට මේ button එක මෙන්න මේ වගේ input type එකක් ඔයාලට open කරලා ඒකේ type එක button කියලා දීලා ඔයාලට button එකක් හදා ගන්නත් පුළුවන්. නැත්නම් ඔයාලට මේ වගේ button දාලා ඔයාලට type දාලා මෙතනට button type එක submit කියලා දෙන්නත් පුළුවන්. එතකොට form එකේ මේක තමයි submit button එක වෙන්නේ. ඊට පස්සේ ඔයාලට මෙතනට දා ගන්න පුළුවන් text එකක්. මොකද්ද? ඒ button එකේ text එක මෙන්න මේ විදිහට. එතකොට ඔයාලට basic form එකක් මේ විදිහට හදා ගන්න පුළුවන්. නමුත් අපි advanced forms හදනකොට අපි බලමු කොහොමද elements පාවිච්චි කරන්න කියලා. නමුත් මම හිතනවා මෙතනදී ඔයාලට දලා දහසක් ගන්න පුළුවන් කොහොමද form එකක් හදාගන්නේ කියලා. එතකොට මේ elements ටික එක පෙළට තියෙන නිසා මම පොඩ්ඩක් මේක වෙන් කරන්න ඕන නිසා මම මේ වගේ වැඩක් කරනවා. මේක මම div වලින් separate කරනවා. මොකද styling කරන්න යන්නේ නැහැ. මෙන්න මේ වගේ මම separate කරලා දානවා මේක. එතකොට අපිට බලා ගන්න පුළුවන් වෙයි මේ element එක separate වෙනවා. ඒ වගේම මම මෙතනටත් add කරගන්නවා තව div එකක්. ලේසියෙන් මට මේ elements ටික separate කරලා තියාගන්න ඕන නිසා තමයි මම මේ වැඩේ කරේ. නමුත් ඔයාලට පුළුවන් අපේ HTML සහ CSS කියන වීඩියෝ සීරීස් එක follow කරන්න. ඒකෙදි ඔයාලට කොහොමද web application එක style කරන්න කියන එක detail කතා කරනවා. හොඳ experience එකක් ඔයාලට එකකින් ගන්න පුළුවන්. හරි.
දැන් අපි බලමු අපි මේ හදාගත්ත input elements වල ඇත්තටම behavior එක මොකක්ද කියන එක. ඔයා දන්න HTML application එකක් එහෙම නැත්නම් HTML file එක ඔයා form එකක් හැදුවොත් එහෙම ඔයාලට form කියන tag එකේ ඔයාලට හම්බ වෙනවා තව attribute කීපයක්. එතකොට ඔයාලට එකක් ගන්න පුළුවන් මොකද්ද? method කියලා. method කියන එකකින් කියන්නේ ඔයාගේ මේ form එක submit වෙන වෙලාවට මොන method එකෙන්ද submit වෙන්න ඕනේ කියන එක. උදාහරණයක් විදිහට මේක post වෙන්න පුළුවන්. එහෙම නැත්නම් මේක get වෙන්නත් පුළුවන්. එතකොට ඔයා get කියලා කිව්වොත් එහෙනම් ඔයා මේකෙන් බලාපොරොත්තු වෙන URL එක through data pass කරන්න. එතකොට ඔයා මේක post කියලා කිව්වොත් එහෙනම් ඔයාට මේක post data එහෙම නැත්නම් ඔයාට ඔයාගේ මේ collect කරගන්න data URL එකේ නැත්නම් ඔයාට hidden data වගේ ඔයාට ඊළඟ page එකට pass කරන්න පුළුවන්කම තියෙනවා. ඒවා data capture කරගන්න විදිය වෙනම අපි ඉගෙන ගන්න ඕනේ. කොහොමද post type එකේ form එකක් තිබ්බොත් ඒකෙන් data capture කරන්න කියලා. මම හිතනවා ඔයා සාමාන්‍යයෙන් PHP වගේ කරලා තියෙන කෙනෙක් නම් මම හිතන්නේ ගොඩක් වෙලාවට මේ වගේ දේවල් implement කරලා ඇති. ඔයා මේ post type එකෙන් ඔයා data submit කරොත් එහෙම ඔයාට PHP වලින් $_post කියන එක පාවිච්චි කරලා ඔයාලට මේ data capture කරගන්න පුළුවන්. කොහොම වෙතත් මට මේ කියලා දෙන්න ඕනේ මේ තියෙන different properties ගැන. එතකොට මෙතනදී අපිට මේ method කියන type එක මේ විදිහට ගන්න පුළුවන්. මේ විදිහට මම post කියලා ගත්තොත් එහෙම මේක මේ data submit වෙන්නේ post method එක යටතේ. මම මෙතන get කියලා දාගන්නවා ඔයාලට මේ explain කරන්න ලේසි වෙන නිසා. එතකොට මම ඔයාලට පෙන්නන්නම් ඇත්තටම කොහොමද HTML form එකක් submit කරනකොට වැඩ කරන්නේ කියලා. ඒ වගේම මම මෙතනට දාගන්නවා තව type attribute එකක් මොකද්ද name කියලා. එතකොට මට පුළුවන් element එකට name එකක් දෙන්න. මගේ මේ input element එක මම දාගන්නවා first name කියලා. මෙන්න මේ වගේ. එතකොට මම දන්නවා මෙතනදී මම enter කරන්නේ මගේ first name එක කියලා. ඊට පස්සේ මම මෙතනට තව attribute එකක් දාගන්නවා ඒක name. එතකොට ඒ අදාළ කරන element එකේ name එක වෙන්නේ උදාහරණයක් විදිහට are you okay වගේ මොකක් හරි එකක් අපි දාගන්නවා මෙන්න මේ වගේ. එතකොට මේක මම ඒ වගේ එකක් දාන්න හේතුව තමයි මේක නිකන් check box එකක් කියලා කියන්නේ ඒක boolean type එකේ value එකක් වෙන්න ඕනේ. මොකද true the false ද කියන එක. ඒක නිසා තමයි මේ වගේ එකක් දාගත්තේ. නැත්තම් ඔයාට is okay වගේ property එකක් වුණත් හරි කැමති එකක් දාගන්න පුළුවන්. ඇත්තටම මේක මම example එකක් නිසා මේ වගේ පාවිච්චි කරන්නේ. හරි කොහොමද අපි මෙන්න මේ විදිහට attributes එක දාගෙන අපි form එක හදාගත්තට පස්සේ ඔයා මොන හරි data එකක් මේක enter කරලා මෙන්න මේ විදිහට select කරලා submit කරොත් එහෙම ඔයාට බලා ගන්න පුළුවන් page එක reload වුණා. ඔයාට මෙන්න මෙතනට URL එකක් add වෙනවා. මොකද්ද? first name කියලා add වෙනවා. ඒක තමයි ඔයා මෙතනට දාපු name එක. ඊට පස්සේ ඒකේ value එක විදිහට add වෙනවා. මෙතනට ඔයා enter කරපු value එක මම උදාහරණයක් විදිහට මම පැහැදිලි එකක් enter කරන්න කරලා මේ විදිහට submit කරොත් එහෙම ඔයාට first name සමානයි මෙතන enter කරපු value එක හන්දික and ඊට පස්සේ වැටෙනවා මෙතන attribute name එක අපි ගත්තේ is okay කියලා. එතකොට is okay කියන එකේ value එක on කියලා වැටලා තියෙනවා. අපි මේක check කරපු හින්දා. මම මේක check නොකර submit කරොත් එහෙම මෙන්න මේ වගේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ කියන එකට value එකක් නැහැ. අපි ඒක check කරේ නැති නිසා. හැබැයි first name කියන එකට value එකක් ගියා ප්‍රසාද් කියලා. එතකොට ඔයාලට පේනවා ඇති සාමාන්‍යයෙන් HTML form එක behavior එක ඔන්න ඕක තමයි. ඔයා මෙතනට post කියන එක පාවිච්චි කරොත් ඇත්තටම මේ data ටික මෙහෙම URL එකේ පෙන්නන්නේ නැහැ. නමුත් hidden වෙලා මේ type එකට තමයි data ඊළඟ page එකට යන්නේ. එතකොට HTML form එකක default behavior එක තියෙන්නේ ඔයා submit කරන information තවත් page එකකට තමයි යා submit කරන්න try කරන්නේ. එතකොට ඒ page එකෙන් තමයි ඔයා capture කරගන්න ඕනේ මෙන්න මේ data ටික. එතකොට React වලත් ඇත්තට මේක කරන්න පුළුවන් ඔයාට ඕනේ නම් පුළුවන් තව page එකක් හදලා මෙතෙන්ට ඔයාට දෙන්න පුළුවන් action කියලා attribute එකක් දෙන්න මෙතන තියෙනවා. එතකොට ඒකෙදි ඔයා ගියොත් එහෙම ඔයා මෙතෙන්ට දාලා තියන්න පුළුවන්. උදාහරණයක් විදිහට අපි හිතමු get data page වගේ කියලා ඔයාලා මොකක් හරි page එකක් දාලා තියන්න පුළුවන්. ඒක මම නිකන් name එකක් දැම්මේ. එතන මම මේක සම්පූර්ණයෙන්ම මේ විදිහට reload කරනවා. කරලා ඔයා මෙතන මොන හරි දෙයක් type කරලා අරගෙන submit කරලා ඔයාලට බලා ගන්න පුළුවන් වෙයි. get data page කියන එකට තමයි මෙයා මේ values ටික අරගෙන යන්නේ. එතකොට ඔයාලට පැහැදිලි HTML වලදී form එක behavior එක මෙන්න මේක. ඒ කියන්නේ අලුත් page එකකට තමයි යා data submit කරන්න හදන්නේ get or post method පාවිච්චි කරලා. හැබැයි React වලදී අනිත් දේ තමයි අපි දැනගන්න ඕන දේ අපි මේක enter කරන වෙලාවට හැම වෙලේම වට බලා ගන්න පුළුවන් page එක reload වෙනවා. ඒ data submit කරන වෙලාවට මොකද හේතුව යා වෙන page එකට තමයි navigate කරන්න හදන්නේ. page එක reload වෙලා. හැබැයි React application එක develop කරනකොට අපිට ඇත්තටම මෙන්න මේ behavior එක වැදගත් වෙන්නේ නැහැ. ඔයා දන්නවා React වලින් අපි ගොඩක් වෙලාවට කරන්නේ single page application. එතකොට single page application එකක් කියලා කියන්නේ පස්සේ සම්පූර්ණම ඔයාගේ application එක
තනි page එකක් වගේ තමයි ඔයාලට behave වෙන්නේ. එහෙම නැත්නම් user ට පේන්නේ. ඇත්තටම ඒක pages wise අපි implement කරනවා වෙනම routings දාලා. නමුත් ඇත්තටම ඔයා pages අතර navigate කරනකොට සම්පූර්ණයෙන්ම web content web page එක reload වෙලා ඉන්නේ නැහැ. ඊළඟ page එක smoothly load වෙනවා කිසිම issue එකක් නැතුව. ඒතකොට user තේරෙන්නේ නැහැ මේ page එක reload වෙනවා, time එක ගන්නවා වගේ දේවල් තේරෙන්නේ නැහැ. ඔයා දන්නේ නැතුව PHP වලින් වගේ මොකක් හරි website එකක් හැදුවොත් ඔයා එක page එකකට යනකොට ඔයාට page එක reload වෙලා white page එකක් ඇවිල්ලා preload එකක් වැඩිලා ඉන්නේ වගේ වෙලා තමයි ඔයාට ඊළඟ page එක load වෙන්නේ. නමුත් single page application development වලදී අපි දාන ඕනම page එකක් අපිට smoothly load කරන්න පුළුවන්. page එකක් reload වෙනවා වගේ දේවල් එහෙම විශේෂයෙන්ම වෙන්නේ නැතුව. හැබැයි මෙතනදී දැන් behavior එක ඔයාලට පේනවා ඇති මේක වෙන page එකකට තමයි යන්න try කරන්නේ. එතකොට අපිට ඕන කරන දේ නෙමෙයි මෙතන තියෙන්නේ. අනිත් දේ තමයි අපි දැනගන්න ඕන දේ HTML වල form එකක් හදනකොට මෙන්න මේ වගේ අපි මේ enter කරපු data ඇත්තටම එයා තියාගෙන ඉන්නවා අපි මේ submit button එක press කරනකම්. එතකොට මෙන්න මේ data ටික මෙයා එයාගේම ඇතුලේ state එකක් handle කරනවා වගේ දෙයක් තමයි මේ වෙන්නේ. React සම්බන්ධව හිතන්න එපා. නමුත් අපේ state එකක් කියලා කියන්නේ එයා ඒ වෙලාවේදී එයාගේ හැසිරීම සහ එයා තියාගන්න data මොනවද කියන එක. එතකොට මෙතනදී අපි මේ කියන HTML form එක ඇතුලේ මේ තියෙන text field එකට අපි මොන හරි data එකක් enter කරොත් අපි මේක submit කරන තාක්කල් එයා මේ data එක store කරගෙන තියාගෙන ඉන්නවා එයා ගාව. ඒ කියන්නේ එයාගේ element එක ඇතුලේ ඇත්තට මේ data එක තියෙනවා. එතකොට ඔයාලට පේනවා ඇති මේ form එකක් ගත්තොත් එහෙනම් මේ form හැම element එකකම එයාට internal state එකක් තියෙනවා. by default මේ අදාළ කරන HTML form එකේ හැම element එකකටම state එකක් තියෙනවා. මොකද හේතුව මෙතන enter කරන record එක වෙනස් වෙන්නේ නැහැ, clear වෙන්නේ නැහැ. ඒවා කිසිම දෙයක් වෙන්නේ නැහැ. ඔයා ඊළඟ element එක එක්ක interact වෙනකොට. ඒ කියන්නේ මේ element එක එයාට අදාළ කරන state එක එයා තියාගෙන ඉන්නවා. අනිත් form elements වල තියෙන state update වෙන තාක්කල් මොනම වෙලාවක හරි අපි submit එක හෝ reset එක click කරන තාක්කල් එයාගේ current state එක තියාගෙන ඉන්නවා internally. එතකොට default behavior එක තමයි ඒක HTML form එක. නමුත් අපි React වලට එනකොට දැන් අපිට මේක පොඩ්ඩක් වෙනස් කරන්න වෙනවා. වෙනස් කරන්න වෙනවා කියලා කියන්නේ දැන් අපි දන්නවා user මේ enter කරන information ටික අපි catch කරගන්න ඕනේ. එතකොට පළවෙනි දේ තමයි මේ විදිහට submit කරනකොට මෙහෙම වෙනම page එකකට එහෙම data pass කරලා අපිට මේ වැඩේ කරගන්න ඕනේ නැහැ. මොකද අපි develop කරන්නේ single page application එකක්. අනික අපි කරන්නේ React වලින්. ඒක නිසා අපිට මේ ක්‍රමය අතාරින්න වෙනවා. එතකොට අපි කොහොමද මේ data ටික capture කරගන්නේ මේ form එක තියෙන. දැන් අපි බලන්න ඕනේ ඇත්තටම අපි කොහොමද ඒක කරන්නේ කියලා. ඇත්තටම React වලදී අපි කලින් කතා කරා වගේම මම හිතන්නේ කලින් වීඩියෝ සීරීස් එකක් කතා කරා මේ props ගැන කතා කරනකොට React ලා අපිට දීලා තියෙනවා native events handle කරන්න. ඇත්තටම එයාලගේ React library එකත් එක්ක එයාලා APIs අපිට රිලීස් කරලා තියෙනවා. එහෙම නැත්නම් props අපිට දීලා තියෙනවා. ඒ props පාවිච්චි කරලා අපිට එක එක event track කරගන්න පුළුවන්. උදාහරණයක් විදිහට අපි කලින් වීඩියෝ කතා කරා අපි හිතමු උදාහරණයක් විදිහට on click වගේ කියන event එකක් කොහොමද catch කරගන්නේ කියලා. ඒ වගේ දේවල් කතා කරා. නමුත් මම මෙතනදී දැන් කතා කරන්න හදන්නේ on submit කියන එක. මොකද හේතුව දැන් අපි මේ වැඩ කරන්නේ form එක නිසා. එතකොට on submit කියලා කියන්නේ මේ form එක submit වෙන වෙලාවට trigger වෙන event එක. එතකොට ඔයාලට මේ prop එක පාවිච්චි කරලා ඔයාලට ගන්න පුළුවන්. එතකොට අපි event handlers වලට සම්බන්ධ කරන වීඩියෝ එකේදී අපි කතා කරා කොහොමද event එකක් handle කරන්නේ හරියට කියලා React වල. එතකොට අපි මෙතන මම කරන්න හදන්නේ form එකට on submit කියන event එක මම catch කරගන්න හදන්නේ. ඒකට මම හදා ගන්නවා handle submit. මෙන්න මේ වගේ මම handle එකක් හදා ගන්නවා. handle එකක් කියලා කියන්නේ අපි කලින් කතා කරා අපිට ඕන කරන event එකක් handle කරන්න ඕන නම් අපිට function එකක් හදා ගන්න ඕනේ event handle එකක් විදියට. එතකොට ඒකට තමයි අපිට පුළුවන් වෙන්නේ catch කරගන්න අපේ event එක. එතකොට අපිට පුළුවන් මෙන්න මේ විදියට event handle එක හදා ගන්න React වල. ඔයා මේ සම්බන්ධව ඔයාට දැනුම අඩුයි නම් සහ ඔයාට මේ සම්බන්ධව details ඕන නම් ඔයාට පුළුවන් අපේ event handling කියන වීඩියෝ එකට ගිහිල්ලා මේ සම්බන්ධව වැඩිදුර විස්තර දැනගන්න. ඔයාට පුළුවන් මේ උඩ පේන link එක click කරලා ඒ වීඩියෝ එකට ගිහිල්ලා මේ අදාළ කරන implementations අපි කොහොමද කරේ සහ මෙතනින් අපිට ගන්න පුළුවන් හැම event එකක් ගැනම detail අපි කතා කරනවා ඒ අදාළ කරන වීඩියෝ එකේදී. ඒක නිසා මම හිතනවා ඔයා ඒක බලලාවත් ගොඩක් හොඳයි කියන එක. හරි. දැන් අපිට පුළුවන් event submit event එක මෙන්න මේ විදිහට catch කරගන්න. එතකොට මම මෙතනද මේකෙදි console log එකක් මම ගහ ගන්නවා මොනවටද event එක මෙන්න මේ විදිහට බලා ගන්න. කරලා මම මේකේ right click කරලා inspect ගිහිල්ලා
console එක open කරගන්නවා. හේතුව මට බලා ගන්න ඕනේ console එකේ ඇත්තටම මෙයාගේ output එක මොකක්ද කියන එක. හරි. දැන් මම මේ විදිහට මේක save කරගන්නවා. ඊට පස්සේ මම මෙතන මොන හරි data එකක් enter කරනවා. enter කරලා මම මේක submit කරනකොට ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ behavior එකක් මම submit කරනවා. එතකොට මෙන්න මෙතන ඔයාලට පේන්නේ නැති event එක වැදුනා. නමුත් page එක reload වුණා. එතකොට ආයෙත් මෙතන මේ විදිහටම වැදිලා තියෙනවා අපි enter කරපු මේ name එක මොකක්ද කියන එක. එතකොට ඔන්න ඕක තමයි තාමත් එයාගේ behavior එක. හැබැයි event එකත් ඇත්තටම අපිට capture වුණා. හැබැයි ඒක අපිට මෙතන තියාගෙන ඉන්න බැරි වුණා. හේතුව page එක reload වුණ නිසා අපිට මෙතන log එක බලා ගන්න විදියක් නැහැ. දැන් අපි බලන්න ඕනේ අපි කොහොමද ඇත්තටම මෙන්න මේ reload වෙන ප්‍රශ්නේ නවත්තන්නේ කියලා. අපි React වල event handlers කියන වීඩියෝ එකේදී කතා කරා මොන type එකේ event එකක්ද අපිට මෙතනට හම්බෙන්නේ කියලා. අපි කතා කරා මේක synthetic event එකක්, React වල තියෙන modify කරපු event එකක්, native event එක නෙමෙයි. native event එක ගන්න ඕන නම් ඔයාලට මේක ඇතුළේම තියෙන native event කියන attribute එකට කතා කරොත් ඔයාලට native event එක ගන්න පුළුවන්. කොහොම හිතත් synthetic event එකත් React ලා අපිට දීලා තියෙනවා prevent default, stop propagation වගේ methods දීලා තියෙනවා. අපිට පුළුවන් ඒවා පාවිච්චි කරලා මේ තියෙන default behavior එක නවත්තන්න. උදාහරණයක් විදිහට දැන් මෙතනදී form එක submit වෙන වෙලාවට මෙයාගේ default behavior එක තමයි මෙයා naturally ඇත්තටම වෙන්නේ data submit කරන තවත් form එකකට send කරන ගමන් මෙයා reload වෙන එක. ඒක තමයි මෙයාගේ default behavior එක. හැබැයි අපිට පුළුවන් මෙන්න මේ pass වෙන මෙන්න මේ අදාළ කරන event එකෙන් මේ event handler එකට pass වෙන මෙන්න මේ event එක අරගෙන ඒ event එකේ තියෙනවා prevent default කියලා method එකක්. ඔය අපි මෙන්න මේ කියන method එකට කතා කරොත් එහෙම මෙන්න මෙතනදී මේ trigger වෙන event එකේ default behavior එක යා prevent කරලා දාන්න. ඒ කියන්නේ default action එක යා trigger කරවන්නේ නැහැ. execute කරවන්නේ නැහැ. එතකොට අපිට පුළුවන් මොනම වෙලාවක හරි අපිට ඕන කරන දේ කරගෙන හැබැයි මෙයාගේ default behavior එක නවත්තන්න ඕන නම් element එක අපිට කරන්න තියෙන simply event එකේ .prevent default කියන method එකට කතා කරන්න. එතකොට එයාගේ default behavior එක prevent වෙලා යනවා. හරි. දැන් අපි බලමු කොහොමද ඇත්තට මේක වැඩ කරන්නේ කියලා. මේ විදිහට කරා මම මෙතන මොනවා හරි දෙයක් enter කරනවා. කළා මම submit කරනවා. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් දැන් page එක reload වෙන්නේ නැහැ. මෙතන මුකුත් වදින්නෙත් නැහැ. මෙතන අපිට event එක මේ වගේ මෙතන අපි lock කරලා තියෙන event එක නිසා ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් synthetic base event එකක්. මෙන්න මේ විදිහට අපි click කරන වාරයක් ගන්න ඔයාලට එනවා. එතකොට මේක ඔයා පොඩ්ඩක් expand කරොත් ඔයාලට බලා ගන්න පුළුවන් වෙයි. මේක React වල on submit කියන එකට map වෙලා තියෙන submit action එකක් තමයි මේ දැන් trigger වෙන්නේ. එතකොට අපිට ඕන කරන දේ දැන් වුණා. ඒ කියන්නේ page එක reload වෙන්නේ නැහැ. දැන් අපිට ඕන කරන විදිහට data capture කරගන්න තමයි තියෙන්නේ. හරි. දැන් form එකේදී අපිට මෙහෙම event එක on submit එකේදී අරගෙන අපිට මෙහෙම event එක capture කරගන්න පුළුවන්කම තිබුණත් අපිට මෙන්න මේ inputs වල අපි enter කරන data ටික capture කරගන්න විදියක් තාම නැහැ. අපි කොහොමද මේ දේවල් capture කරගන්නේ? හරි. දැන් අපි බලමු කොහොමද ඇත්තට මේ වැඩේ කරන්නේ කියලා. ඔයා දන්නවා අපි කලින් වීඩියෝෙදී කතා කරා වගේ මේ අදාළ කරන input elements වලට අපිට තියෙනවා on change කියලා මේ වගේ prop එකක්, attribute එකක්. එතකොට අපිට මේක පාවිච්චි කරන්න පුළුවන් මේ input එක change වෙන වෙලාවට වෙන්නේ මොනවද කියලා identify කරගන්න. අපි මේ දේ ගැන කතා කරා. ඒක නිසා මම මෙතන වැඩිදුර කතා කරන්න යන්නේ නැහැ. එතකොට මේක මට handle කරන්න ඕන නම් මම දාන්න ඕනේ මොකද්ද? handle change වගේ මම මෙන්න මේ වගේ handle එකක් හදා ගන්න හදනවා. ඊට පස්සේ මම මෙතනට ඇවිල්ලා මම හදා ගන්නවා එක ෆන්ක්ෂන් එකක් විදිහට මේ වගේ. එතකොට ඒක event එක මම ගන්නවා මෙහෙම. අරගෙන මෙන්න මේ විදිහට මට හදා ගන්න පුළුවන්. ඊට පස්සේ මම මෙතන console.log කියන එක අරගෙන මම මෙතන event කියන එක print කර ගන්නවා මෙන්න මේ විදිහට. මම මෙතනදී මේක පොඩ්ඩක් comment කරන්නම්. කොහොමත් මේක execute වෙන්නේ නැහැ. එතකොට අපිට මේක මේ විදිහට බලා ගන්න පුළුවන්. දැන් මම මෙතන ඇවිල්ලා මොනවා හරි දැන් type කරනකොට බලා ගන්න පුළුවන් වෙයි. දැන් type කරන වාරයක් ගානේ මෙන්න මෙහෙම මම මෙතන එකක් type කරොත් ඔයාලට බලා ගන්න පුළුවන් වෙයි. synthetic base event එකක් ආයි trigger වෙනවා. එතකොට ඒකේ type එක on change කියන එකට තමයි map වෙලා තියෙන්නේ. හරි. දැන් අපිට change event එකක් එනවා. අපි කලින් වීඩියෝදී කතා කරා වගේම ඇත්තටම අපිට මේ event එකේ තියෙන target element එක පාවිච්චි කරලා ඒකේ value එකකින් අපිට අදාළ කරන මේ element එකේ value එක අල්ල ගන්න පුළුවන්. එතකොට මේ දේවල් අපි අතරම කතා කරා අපේ event handling කියන වීඩියෝ එකේදී detail කතා කරා. ඒක නිසා ඔයා ඒ වීඩියෝ එක බලලා ඉන්න. ඔයා ඒක බැලුවේ නැත්නම් එතකොට ඔයාලට මේ සම්බන්ධව ගොඩක් දේවල් තේරුම් ගන්න පුළුවන් වෙයි. හරි. දැන් මෙතනදී මම මොනවා හරි දැන් data එකක් enter කරනකොට ඔයාලට බලා ගන්න පුළුවන් වෙයි. අදාළ කරන value එක මේ විදිහට අපිට ගන්න පුළුවන්. දැන් අපිට තියෙන ගැටලුව තමයි මේ වගේම දැන් අපි handle එකක් මේ විදිහට හදාගෙන අපි event එක capture කරගත්තා. දැන් අපි දැනගන්න ඕන දේ තමයි
මේ එන්නේ මොන වැලියු එකද කියන එකත් අපි දැන් කැප්චර් කරගන්න ඕනේ. මොකද ඔයා හිතන්න මේ වගේම තව ඉන්පුට් එකක් තියෙනවා කියලා. මෙන්න මෙහෙම තියෙනවා. එතකොට මේක මම දාගන්නවා last name කියලා. කරලා මම on change එකට කතා කරන්නේ same handle එකටම තමයි. හේතුව තමයි ඔයා හිතන්න මෙන්න මේ values ටික capture කරන්න ඔයා එක එක handles හදාන්න ඕන නම් ඔයාගේ form එකේ සමහරට elements 20 30 40 තියෙන්නත් පුළුවන්. එතකොට ඒ වගේ තියෙනවා නම් එතකොට මේ හැම change එකකටම ඔයාලට first name change, last name change, එතකොට is okay change වගේ කියලා handles ගොඩක් ලියන්න වෙනවා. එකින් එකට තමයි data collect කරන්න වෙන්නේ. එතකොට ඒක එච්චර හොඳ practice එකක් නෙමෙයි. ඒක නිසා අපිට පුළුවන් නම් reuse කරන්න අපේ event handle එකක්. ඒක ගොඩක් වටිනවා. මොකද හේතුව අපිට මේ වගේ simple code එකකින් අපිට පුළුවන් complex code ලියන්න නැතුව සහ එක එක තැන්වල අපිට එක එක විදිහට data handle කරන්න නැතුව අපිට එක තැනකින් data capture කරගන්න පුළුවන්. ඒක නිසා හොඳම විදිය තමයි අපි හැම වෙලෙම මේ change එකක් වෙනවා නම් ඒකට එක handle එකක් දෙන එක. මෙතනදී අපි කරන්නේ submit යන නිසා ඒක separately අපි handle කරනවා. හැබැයි මෙතනදී අපි වෙන change යන නිසා input change එකක් නිසා ඒක data capture කරගන්න අපි same event handle එකම පාවිච්චි කරනවා. දැන් අපිට තියෙන ගැටලුව තමයි මෙතෙන්ට එන මේ value එක ඇත්තටම first name එකද last name එකද කියන එක capture කරගන්න වෙනවා. දැන් අපි මෙතෙන්ට ඔයා මොන හරි දෙයක් enter කරොත් r කියලා ඔයාලට r එනවා. ඊට පස්සේ මම මෙතෙන්ට p කියලා type කරොත් ඔයාලට p කියන එක එනවා. හැබැයි ඔයාලට බලා ගන්න පුළුවන් මේ දෙකම print උනේ line number 15 වලින්. ඒ කියන්නේ මෙන්න මේ console log එකෙන්. හැබැයි ඔයා දන්නේ නැහැ ඇත්තටම r කියන්නේ තාම first name ද p කියන්නේ last name එකද කියන එක ඔයාලට මෙතනදී දැනට තේරුම් ගන්න බෑ. එතකොට ඒක කරන්නේ කොහොමද? ඔයා දන්නවා අපිට කලින් වීඩියෝදී අපි කතා කරා වගේම අපිට මේ කියන target element එක .name කියලා ගත්තොත් අපි මෙතනදී ඇත්තට මේ අදාළ කරන element එක වෙන් කරගන්න අපි පාවිච්චි කරන unique name එක අපි ගන්න name කියන attribute එක පාවිච්චි කරලා නම් ඔයාලට පුළුවන් මේ අදාළ කරන දැන් event කියලා කියන්නේ මේකෙන් trigger වෙන event එක ඒක .target කියලා කියන්නේ අදාළ කරන target element එක මොකක්ද කියන එක. එතකොට name කියලා කියන්නේ ඒකේ name කියන attribute එක. එතකොට ආ මෙතනට id කියලා දැම්මොත් එහෙනම් ආ මෙතන දාගන්න ඕන id කියලා. එතකොට මේ විදිහට දාගෙන ඔයා මේකේ මොන හරි දෙයක් type කරොත් එහෙනම් ඔයාලට බලා ගන්න පුළුවන් වගේ first name මේ විදිහට print වෙනවා. එතකොට last name මෙන්න මේ විදිහට එනවා. දැන් ගැටලුවක් නෑ. ඔයාට වෙනස් වෙන්නේ මොන property එකද කියන එකත් ඔයාලට මේ විදිහට දැන් ගන්න පුළුවන්. දැන් ගැටලුව තියෙන්නේ අපි කොහොමද මේක store කරගන්නේ කියලා. මොකද හේතුව අපි submit කරන වෙලාවට මෙන්න මේ කියන දේ collect කරගන්න information ටික අපි ඇත්තටම submit එක ඇතුළතදී ගන්න ඕනේ. මොකද submit එකේදී තමයි අපිට පුළුවන් වෙන්නේ මේක API එකකට send කරන්න හරි local store කරන්න හරි මොන හරි දෙයක් කරන්න වෙන්නේ. submit කියන action එක trigger වෙන වෙලාවට. ඒ කියන්නේ user මේ දේවල් ටික enter කරනවා. කරලා submit කරනකොට තමයි අපිට මේ data post කරන්න ඕනේ කියලා requirement එකක් තියෙනවා කියලා හිතන්නේ. එතකොට අපිට කරන්න වෙන්නේ submit එකේදී තමයි මේ data ටික capture කරගන්න වෙන්නේ. ඒක නිසා අපි බලමු කොහොමද මේ data ටික store කරගන්නේ කියලා. එතකොට මේ data ටික store කරන්න ඔයාලට පුළුවන්. ඔයා දන්නවා අපිට state පාවිච්චි කරන්න පුළුවන් React වල තියෙනවා. අපි state ගැන කතා කරා class component එකක් පාවිච්චි කරලා ඊට අමතරව අපි functional component එක use state කියන React hook එක පාවිච්චි කරලා කොහොමද state variable එක හදාගන්නේ කියලා කතා කරා. මම කලින් වීඩියෝ වලදී කිව්වා වගේම අපි hooks ගැන detail කතා කරමු ඉස්සරහට. නමුත් මම මෙතනදීත් මම පාවිච්චි කරනවා use state කියන hook එක. ඔයාලට මේ දේ explain කරන්න. එතකොට React වල use state කියන hook එක අපිට පාවිච්චි කරලා පුළුවන් මේ විදිහට state variable එකක් හදාගන්න. එතකොට මම මෙතෙන්ට දාගන්නවා data කියලා මගේ variable name එක එහෙම නැත්නම් state name එක. එතකොට මම set data කියලා තව හදාගන්නවා set එකක්. මෙන්න මේ විදිහට. මෙහෙම තමයි React වල hooks පාවිච්චි කරලා ඔයාලට state variable එකක් හදාගන්න පුළුවන්කම තියෙනවා. අපි මේ ගැන ඉස්සරහට කතා කරමු. දැනට මම මේ විදිහට ගන්නවා. ඔයාලට මේ example එක පාවිච්චි කරන්න පුළුවන්. එතකොට මේ data කියන එක initially ඔයා මෙතෙන්ද මොකද දෙයක් කිසිම value එකක් දැම්මේ නැත්නම් මේක undefined. හැබැයි ඔයාලට පුළුවන් ඕනනම් initial value එකක් මේ විදිහට simple object එකක් වගේ දෙයක් වුණා දාලා තියන්න. එතකොට අපි දැන් කොහොමද මේ data capture කරගන්නේ? දැන් අපිට මේ set data කියන එක පාවිච්චි කරලා අපිට පුළුවන් මේ state එකට data store කරන්න. එතකොට මම මේ set data කියන එක ගන්නවා. අරගෙන මම මෙතනට මේක දාලා මම මොකද්ද කරන්නේ? set data කියන එකට මම දෙනවා මෙන්න මේ අදාළ කරන එකේ value එක. මෙන්න මේ වගේ. කළා මම මෙතන object එකක් පොඩ්ඩක් අයින් කරලා දාන්න. එතකොට පැහැදිලිනේ. මේ විදිහට තියෙනවා. දැන් මම මේ data කියන එක අරගෙන මම මෙතනට ඇවිල්ලා මෙන්න මෙතනදී මම print කරන එක submit කරනකොට තමයි මම data කියන එකේ මොනවද තියෙන්නේ කියලා ගන්න හදන්නේ. එතකොට මම මේක පොඩ්ඩක් අයින් කරලා දානවා. මේක මට දැන් තේරුම් නැති හින්දා ඊට පස්සේ මම කරන්නේ මගේ අදාළ කරන මෙතන input එකට මම r කියලා ගන්නවා first name එක විදිහට last name විදිහට මම p කියලා ගන්නවා.
ගහලා මම මේක සබ්මිට් කරනවා. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන P කියන එක තමයි line number 11 වල print උනේ. ඒ කියන්නේ දෙවෙනියට දාපු value එක තමයි print උනේ. හැබැයි මම පළවෙනි value එක දැන් change කරනවා මේව. දෙවෙනි එකට මම මුකුත් කරන්න කියලා submit කරනවා. එතකොට බලා ගන්න පුළුවන් දැන් පළවෙනි එක value එක තමයි print උනේ. හැබැයි දෙවෙනි value එක නැහැ. එතකොට ඔයාලට පේනවා ඇති මේ අදාළ කරන implementation එකට අනුව මේ element දෙකම call කරන්න එකම event handler එකට නිසා මේකට අවසානට හම්බෙන value එක තමයි මේ data එකට store වෙලා තියෙන්නේ. ඒ කියන්නේ මම මේක change කරලා මේක change කරොත් අවසානට change වෙන last name එක හින්දා ඒක store වෙනවා. ඊට පස්සේ ඔයා මේක change කරොත් එහෙම දැන් අවසානට change වෙලා තියෙන. ඒ කියන්නේ දැනට තියෙන විදියට අනුව දැන් අවසානටම change වෙන element එක තමයි first name කියන්නේ. එතකොට ඒක value එක මෙහෙම පෙන්නනවා. එතකොට value එක මේකට set වෙනවා. නමුත් set වෙන විදිය ගැන අපිට පොඩි ප්‍රශ්නයක් තියෙනවා. අපි කොහොමද මේ හැම data එකම store කරගන්නේ? එතකොට අපිට පුළුවන් මේක store කරන්න මෙන්න මෙහෙම store කරන්න පුළුවන්. ඔයා හිතන්න ඔයාගාව මෙහෙම object එකක් විදිහට save කරනවා. කරලා ඔයා මෙතනට දානවා උදාහරණයක් විදිහට CC වගේ මොකක් හරි එකක් දාලා මෙන්න මේ value එක දානවා. එතකොට මෙහෙම දැම්මම මොකද වෙන්නේ? JavaScript වල object එකක පළවෙනි මෙන්න මේ colon එකෙන් කලින් තියෙන එකට අපි කියන්නේ key එකක්. මෙන්න මේ කොටස value එක කී විදිහට තමයි පාවිච්චි කරන්නේ. එතකොට object වලදී පළවෙනි එක key එක දෙවෙනි එක value විදිහට තමයි තියෙන්නේ. අපේ JavaScript video series එක follow කරනවා නම් ඔයාලට මේ ගැන detail දැනගන්න පුළුවන්. හරි. දැන් අපි මේ විදිහට අපි store කරත් එහෙම data එක මම මේක පොඩ්ඩක් reload කරලා ගන්නවා. කරලා මේකත් clear කරනවා. දැන් මම මෙතනට මොකක් හරි data එකක් enter කරොත් එහෙම කරලා මම තව මෙතනට දානවා ප්‍රසාද් කියලා last name එක වගේ. දාලා මම submit කරලා ඔයාලට පේනවා ඇති CC කියන key එකෙන් ප්‍රසාද් කියන මේ අවසානට enter කරපු value එක අරන් තියෙනවා. එතකොට මේක තමයි අපිට දැන් object එකක් විදිහට එන්නේ. එතකොට ඔයාලට පැහැදිලි ඇති අපිට object එකක් මේ විදිහට ගන්න පුළුවන්. හැබැයි තාම අපිට ඕන කරන විදිහට data එක එන්නේ නැහැ. මොකද first name එක type කරාට ඒක ඇවිල්ලා නැහැ. අපි කොහොමද ඒක ගන්න? අපිට පුළුවන් React වල මෙන්න මේ key එක වෙනුවට අපි variable එකක් දෙනවා නම් අපිට පුළුවන් square bracket පාවිච්චි කරන්න මෙන්න මේ වගේ. එතකොට මෙතනදී මේ CC කියනවට පේනවා ඇති මෙතනදී දැන් මෙයා error එකක් වගේ පෙන්නනවා CC not defined කියලා. මොකද ඔයා මෙහෙම square bracket දැම්මොත් එහෙම මෙතන ඇතුලේ තියෙන එක variable එකක් වෙන්න ඕන. ඒක ඔයාලට කෙලින්ම key එකක් මේ විදිහට ඔයා කියන්නේ CC කියන එක key එක ඔයා පාවිච්චි කරන text එකක් විදිහට ඔයාට ඒ text එක නිකන් පාවිච්චි කරන්න බෑ. මෙතන variable එකක් තියෙන්න ඕනේ. එතකොට මෙතන variable එක මම අරගෙන මෙන්න මේ target element එකේ name එක variable එකක් විදිහට දුන්නොත් එහෙම ඔයාලට තේරුම් ගන්න පුළුවන් මෙතනදී first name කියන එක තමයි මෙතනට key එක විදිහට set වෙන්නේ. ඊට පස්සේ ඒකට අදාළ කරන change එකට value එක තමයි මෙතනට set වෙන්නේ. එතකොට මේ කියන setup එකේදී CC වෙනුවට වදින්න ඕනේ first name කියලා. ඊට පස්සේ ඒකේ value එක. එතකොට අපි last name එක enter කරොත් එහෙම last name කියන එක වැදිලා මෙතනට වදින්න ඕනේ ඒකට අදාළ value එක. මම ආයේ මේක පොඩ්ඩක් reload කරනවා. මම මෙතෙන්ට ගහනවා රන්දික කියලා. කළා මම මේක submit කරුවාට පේනවා ඇති first name රන්දික කියලා object එකක් හැදුණා. ඒක හරි. හැබැයි මම මෙතෙන්ට ප්‍රසාද් කියලා ගහලා දැන් ආයෙ submit කරොත් එමාට පේනවා last name ප්‍රසාද් කියලා තමයි දැන් ආවේ. හැබැයි first name කියන data එක දැන් නැහැ. ආයෙ. එතකොට අපි කොහොමද මේ data දෙකම store කරගන්නේ? දැන් අපි බලන්න ඕනේ ඒක. හරි. අපිට පුළුවන් JavaScript වල object වල අපිට ඇත්තටම පුළුවන් තවත් object එකක් split කරන්න dot 3 පාවිච්චි කරන්න. මෙන්න මේ විදිහට. ඒ කියන්නේ උදාහරණයක් විදිහට ඔයා හිතන්න ඔයාගාව object එකක් තියෙනවා. ඒ object එකේ properties ගොඩක් තියෙනවා. එතකොට අපි කරන්න ඕනේ අපි මෙන්න මේ කරන මොන හරි තව අලුතෙන් object එකක් හදනකොට අපි කරන්න ඕනේ කලින් object එකේ තිබ්බ data ටික තියාගෙනම අලුතෙන් add වෙන දේවල් ටික object එකේ add කරන්න ඕනේ. එතකොට අපි එහෙම කරනවා නම් අපි කරන්නේ මේ වගේ dot 3ක් දාලා කලින් object එක මොකක්ද කියලා අපි දෙන්න ඕනේ. එතකොට අපි මේ කියන scenario එකේ ඇත්තටම data කියන එකනේ කලින් object එක. ඒ කියන්නේ initially මෙන්න මේ data කියන එක තමයි අපේ initial object එක වෙන්නේ. ඊට පස්සේ අපි දාන්න ඕනේ additionally අපිට මේකට add කරන්න ඕන properties මොනවාද කියන එක. එතකොට මට පුළුවන් additionally මම දැන් add කරන්න ඕන මොකද්ද? අර event එකෙන් එන name එකට අදාළ කරන value එක තමයි මම additionally මෙයාට attribute එකකට set කරන්න ඕන. එතකොට data කියන එකේ මොන හරි දෙයක් තියෙනවද? ඒ තියෙන properties ටිකත් එක්කම මෙන්න මේ කියන property එකක් set වෙන එක තමයි දැන් මේ implementation එකේ වෙන්නේ. හරි දැන් අපි කරලා බලමු මොකක්ද ඇත්තටම වෙන්නේ කියලා. දැන් මම මෙතන එන්න කරනවා රන්දික කියලා. කළා මම මේක submit කරනවා. ගැටලුවක් නැහැ first name රන්දික කියලා. මොකද අපි තාම last name එක enter කරේ නැහැ. දැන් ඔයාලට තේරෙන්නේ නැති අපි මේ set data කියන එකෙන් මොකක්ද කරන්නේ? set data එකෙන් කරන්නේ මෙතනට දාන මේ සම්පූර්ණ block එක data කියන variable එකට set කරන එකනේ. එහෙම නැත්නම් data කියන state එකට set කරන එකනේ. එතකොට
ඒක කරන්නත් අපි කරේ data කියන එකේ initially properties මොන හරි තියෙනවා නම් ඒවට අමතරව මේ එන data properties ටික key values ටික අරගෙන මේකට දාලා ඒ සම්පූර්ණ මේක ආපහු data එකට store කරන්න කියලා තමයි අපි මෙතනින් දැන් කියලා තියෙන්නේ. ඒක නිසා දැන් අපි පළවෙනි පාර මේක enter කරනකොට data කියන එකේ කිසිම දෙයක් තිබ්බේ නැහැ. ඒක නිසා ඔයාලට අමතර keys මුකුත් මෙතන බලා ගන්න බෑ. නමුත් ඔයා මේක දැන් මේ විදිහට data ටික collect වුණාට පස්සේ ඊළඟට ඔයා වෙන key එකක් මෙතනදී ඔයා type කරනවා නම් උදාහරණයක් විදිහට ඔයා ප්‍රසාද් කියලා ගන්න. එතකොට දැන් මේ වෙලාවෙත් දැන් මෙන්න මෙයාගේ මෙන්න මේ කියන event handler එකෙන් තමයි දැන් call එක trigger වුනේ. හැබැයි මේ call වෙන වෙලාවට අපිට මේ පළවෙනි event handler එකෙන් කියන්නේ first name කියන event handler එකෙන් ඇවිල්ලා මේ data එකත් එක්ක මේ first name එක මේ attach කරගත්ත data set එක මේ set data හරහා මෙයාට set වෙලා තියෙනවා. ඒ කියන්නේ first name එක දැන් already object එක ඇතුලේ තියෙනවා. එතකොට දැන් last name කියන event එක ආපහු trigger වෙනකොට මෙන්න මෙතන property එක වෙනස් වෙනවනේ last name කියලා. එතන මෙතනට වෙන්නේ ඒක event එක. හැබැයි අපි ඒක කරන්න කලින් අපි කියනවා data එකේ තියෙන properties ටික ගන්න අමතරව මෙන්න මේක set කරන්න කියලා තමයි දැන් මෙතන මේක කියන්නේ. එතකොට මේ කියන ක්‍රමයේදී ඔයාලට තේරෙන්නේ නැති ඔය first name එක enter කරාට පස්සේ මෙන්න මේ data කියන එකට first name කියන මේක store වෙලා තියෙන්නේ. ඒක නිසා last name එක දැන් මෙතනට එනකොට first name කියන property එකක් තියෙනවා. ඒත් එක්කම තමයි ඔයාලට last name කියන එකත් එන්නේ. එතකොට මේක submit කරද්දී ඔයාලට බලා ගන්න පුළුවන් first name and last name කියන එක separate වෙලා මෙන්න මේ විදිහට ලස්සනට තියෙනවා. දැන් අපිට ඕන කරන output එක වෙන්නේ මෙන්න මේක. මොකද හේතුව අපිට data හැම එකම ඕනේනේ. ඒක නිසා තමයි අපිට මෙන්න මේක මේ විදිහට හදා ගන්න පුළුවන්කම තියෙන්නේ. හරි. දැන් අපි මේක මෙහෙම හදාගත්තට පස්සේ අපිට පුළුවන් මේ submit එකේ දැන් මෙතනදී data කියන variable එකේ මේ data store වෙලා තියෙනවා. එතකොට අපිට පුළුවන් මේ data ටික අපිට ඕන කරන විදිහට logics වලට pass කරන්න සමහර විට API එකට send කරන්න වගේ කියන දේවල් ඔයාලට කරන්න පුළුවන්. එතකොට මෙන්න මේ විදිහට තමයි form එක data capture කරගන්නේ. දැන් මට ඔයාලට කියලා දෙන්න ඕන තවත් දෙයක්. ඒ දේ තමයි ඔයාලට පේනවා ඇති අපි මුලින්ම කතා කරා වගේ මෙන්න මේ HTML form එක අපි කතා කරා මොන හරි data එකක් මෙතනට enter කරනකොට එයාගේ internal state එකක් යා maintain කරගන්නවා. ඒක hold කරලා තියාගන්න. කියන්නේ එයා ගාව මේ value එක තියාගන්න මේ submit මොන හරි action එකක් එන තාක්කල්. එතකොට එයාට internally state එකක් තියෙනවා. මේ හැම element එකකටම. හැබැයි දැන් අපි මොකද්ද කරේ? ඒ internally එයා තියාගත්ත state එක එහෙම නැත්නම් මේ state එකේ තියාගත්ත මේ values ටිකම store කරගන්න පුළුවන් වෙන විදිහට මෙන්න මෙතනත් අපි හදාගත්ත state variable එකක්. ඒතකොට මෙතනදී වෙන්නේ මෙයා මේ form එකේ store කරගෙන ඉන්න අදාළ කරන valuesම ඒ change වෙන වෙලාවටම on change කියන event handler එක හරහා අපි අරගෙන අපි අපේ local state එකකුත් දැන් maintain කරනවා මේ component එක ඇතුලේ. හරි මම හිතනවා දැන් ඔයාලට මේ සම්බන්ධව දැනුමක් ඉන්නේ නැති කියලා. එතකොට මෙන්න මේ විදිහට අපි event handlers දාලා මෙහෙම data capture කරගෙන මේ form එකේම තියෙන state එක අපි මේ විදිහට clone කරනවා වගේ මේ type එකේ implementation කරලා තියෙන components වල අපි කියන්නේ control component කියලා. එතකොට control component එකක් වෙන්නේ ගොඩක් වෙලාවට form එකේ තියෙන local state එක ඒ විදිහටම අපි clone එකක් විදිහට අපේ React component එක ඇතුලේ state එකක් විදිහට maintain කරන components වලට තමයි අපි control components කියලා කියන්නේ. මම හිතනවා ඔයාලට ඒ ගැන idea එකක් එන්නේ නැති කියලා. ඒක පොඩ්ඩක් මතක තියාගන්න. ඒක ගැන ඔයාලට name එක දැනගෙන ඉන්න ඕන කියලා විශේෂයක් නැහැ. නමුත් අපි control component කියලා කෙනෙක් කතා කරොත් එහෙම ඒ කතා කරන්නේ මෙන්න මේ වගේ implementation එකකට. හරි. තව දෙයක් මම ඔයාලට කියලා දෙන්නම්. ඒ දේ තමයි ඔයා දන්නවා දැන් අපි මේ කතා කරා කොහොමද මේ data capture කරගන්නේ කියලා. හැබැයි අපි බලමු මෙන්න මේ වගේ දෙයක්. වාගාව තියෙන මෙහෙම check box එකක්. එතකොට check box එකේ අපිට ගන්න ඕන event එක. එතකොට අපිට පුළුවන් මෙන්න මේ විදිහටම on change කියන එකම අරගෙන මෙතනට දාන්න. එතකොට මේක change event එකේදී ඔයාලට මෙන්න මේ වගේ implementation එකකට යන්න පුළුවන්. ඔයාලට මේ අදාළ කරන value එක capture කරගන්න. හැබැයි මෙතනදී පොඩි ප්‍රශ්නයක් තියෙනවා. ඒ ප්‍රශ්නේ මොකක්ද කියන එක මම ඔයාලට පෙන්නන්නම්. මම මේක පොඩ්ඩක් comment කරනවා. කරගෙන මම මෙතන console.log කියලා දානවා. දාගෙන event එකේ target එකේ name එක ගන්නවා. ඒ වගේම මම event එකේ target එකේ value එකක් ගන්න. අපි කලින් ගත්තේ මේ විදිහටනේ. මේ විදිහට අපි values ටික read කරන්න හැදුවේ. ඒතර මෙන්න මේ වගේ දෙයක් මම කරොත් එහෙම කළා මම මේ check box එකේ change action එකක් trigger කරොත් එහෙම වෙන්නේ මොකද්ද කියලා අපි බලමු. මෙහෙම check කරනකොට අපිට පේනවා ඇති is okay on කියලා ආවා. මම මේක ආපහු untick කරනකොට එහෙම නැත්නම් මම uncheck කරනකොට
අහපව් is okay කියන එක ඔන්ම තමයි ආවේ. මෙතන වැලියු එක හැම වෙලේම දැන් on. එතකොට ඔයාලට මේකෙන් ඇත්තටම තේරුමක් නැහැනේ. මොකද හේතුව හැම වෙලේම මේක on වෙනවා නම් ඔයාලට වැලියු එක මොකක්ද කියන එක වෙනස් වෙලා නැහැනේ. ඒතර කොහොමද මේ වගේ දෙයක් අල්ලගන්නේ? ඒතර ඒ වගේ දෙයක් කරන්න ඔයාලට පුළුවන් check box එක නම් ඔයාලට checked කියන එක පාවිච්චි කරන්න පුළුවන්. ඒතර check කියන එක පාවිච්චි කරොත් එහෙම ඔයාලට check වෙන වෙලාවට trueද check වෙන්නේ නැති වෙලාවට falseද කියන එක මෙන්න මේ විදිහට අල්ලගන්න පුළුවන්. එතකොට මෙන්න මේ වගේ ඉම්ප්ලිමන්ටේෂන් එකක් කොහොමද අපි විශේෂයෙන් මෙන්න මෙහෙම වගේ ස්ටේට් එකකට සෙට් කරන්නේ. අපිට ඒක කරන්න පුළුවන්. උදාහරණයක් විදිහට අපි දන්නවා මෙන්න මේ කියන event target කියන එකෙන් අපිට ගන්න පුළුවන් ඇත්තටම මේ target වෙන element එක මොකක්ද කියන එක. මොකද හේතුව අපි ඒකෙන්නේ අල්ලගත්තේ target element එකේ දෙන name එක, ඒකේ value එක, ඒ වගේ දේවල්. ඒක නිසා අපිට පුළුවන් නම් මේ target කියන එකෙන්ම වැඩක් ගන්න මොන type එකේ element එකක්ද දැන් මේ event එකට සම්බන්ධ වෙලා තියෙන්නේ කියන එක අපිට උලන් මේ ප්‍රශ්නේ විසඳන්න. එතකොට ඒක කරන්න ඕන නම් මම තවත් මේ විදිහට එකක් හදා ගන්නවා. මොකද්ද? මෙන්න මෙතන target.type කියලා ගන්නවා. type කියන්නේ අදාළ කරන element එකේ type එක. ඊළඟ මම මේක ටික් කරත් එහෙම ඔයාලට පේන්නේ නැති check box එකක් is okay තමයි ඒකේ name එක. ඒකේ value එක දැන් true. ඊට පස්සේ මම මේක අහපුවා ටික් කරනකොට check box එක is okay කියන element එකේ value එක දැන් false කියලා එනවා. ඒ කියන්නේ type එක අපිට දැන් අහු වෙනවා. එතකොට අපිට පුළුවන් මෙන්න මේ type එක check box එකක් නම් අපිට පුළුවන් value එක විදිහට event.target.check කියන එක ගන්න. හැබැයි ඒක check box එකක් නෙමෙයි නම් අපිට පුළුවන් event.target.value කියන attribute එක පාස් කරගන්න අපිට ඕන කරන ස්ටේට් එකට. එතකොට මම ඒක කරන්න මෙන්න මේ විදිහට පාවිච්චි කරනවා. දැන් මම කරන්න ඕනේ event.type කියන එක මෙතනින් ගන්නවා. එතකොට කොහොමද අපිට මෙතන මේකේ තියෙන name එක ප්‍රශ්නයක් නෙමෙයිනේ. මොකද හේතුව අපිට name එක ඕනේ attribute එකක් විදිහට. එතකොට name එක තියාගන්න පුළුවන්. එතකොට මම type එක මෙහෙම ගන්නවා. අරගෙන මම කියනවා සමානයි මේක check box එකක් නා. මෙන්න මේ විදිහට type සමානයි check box නම් මොකද මෙතනින් ආව type එක තමයි මම මේකෙන් දාගත්තේ. නම් මම මෙතන ternary operation එකක් දානවා check box එකක් නම් මෙතනට ගන්න කියලා මම කියනවා ඒක checked කියලා. එහෙම නැත්නම් ගන්න කියලා කියනවා value කියලා. එතකොට මෙතනදී වෙන්නේ මෙතන අදාළ කරන element එක check box එකක් නම් ඔයාට check කියන එකෙන් අදාළ කරන value කරන් මේ property එකට දාගන්නවා. නැත්නම් යා value කියන එක තමයි ගන්න. මම හිතනවා ඒක පැහැදිලි ඇති කියලා. එතකොට මම මේක save කරනවා මෙහෙම. කළා මම මේක පොඩ්ඩක් reload කරලාම ගන්නවා. කළා මම මේ විතර first name එතකොට මෙතන last name ඒක ඇසෙත් check කරා. මම submit කරනකොට ඔයාලට බලා ගන්න පුළුවන් වෙයි. මෙතන තියෙනවා first name is okay last name values තුන වෙන වෙනම තියෙනවා. ඊට පස්සේ මම මේක untick කරත් මම submit කරනකොට බලා ගන්න පුළුවන් වෙයි. මේ විදිහට values ටික දැන් ගන්නට update වෙලා තියෙනවා. එතකොට මෙන්න මෙහෙම තමයි ඔයාලට පුළුවන් වෙන්නේ එක එක elements වලට දාලා කරන values ගන්න. එතකොට මේ values ගන්නකොට මේක drop down එකක් වෙන්න පුළුවන්, check box එකක් වෙන්න පුළුවන්. එතකොට මේක තව වෙන වෙන type එක elements වෙන්න පුළුවන්. එතකොට මේ elements වලින් සමහරවිට මේ values read කරන එක වෙනස් වෙන්න පුළුවන්. මෙතන ගොඩක් වෙලාවට එහෙම complex කියන්නේ ගොඩක් වෙන වෙන type එකේ inputs වගේ form එකේ තියෙනවා නම් එතකොට හොඳම වැඩේ තමයි මේක වෙනම function එකක වගේ ලියලා. මොකද හේතුව මෙතන if condition ගොඩක් දාන එක තේරුම් ගන්න නැහැනේ. එතකොට මේක වෙනම private method එකකට වගේ move කරගෙන ඒකේ type එක අනුව switch එකක් වගේ ලියලා අදාළ කරන value එක return කරන්න හදාගත්තා නම් මෙතනදී ඔයාලට simple මේ method එකට කතා කරලා value එක ගන්න පුළුවන්. දැන් මම හිතනවා ඔයාලට පැහැදිලි ඇති කියලා මේ React වල form එකක් හදාගන්නේ කොහොමද කියලා. දැන් අපිට තියෙන ගැටලුව තමයි අපි දන්නවා form එකක් අපි හදනකොට මේ form එකකට validations වගේ දේවල් තියෙන්න පුළුවන්. ඒ කියන්නේ මේකේ ඇත්තටම දැන් මේක email field එකක් නම් මෙතනට email එකක් නැති වෙන මොකක් හරි text එකක් type කරනකොට user ඔයා මොන හරි මේක board එක edit කරලා මොන හරි message එකක් දාලා email එක please enter valid email වගේ message එකක් පෙන්නලා ඒ වගේ ඔයාලට validations handle කරන්න ඕනේ form එකක තියෙන. එතකොට ඔයාලට මේ වගේ කියන implementation ඇත්තට මේ වගේ කරන්න පුළුවන්. ඒ කියන්නේ ඔයාලට manually මේ විදිහට implement කරගෙන යන්න පුළුවන්. ගැටලුවක් නැහැ. මොකද ඔයාලට දැන් පේන්නේ නැති මේ handle change වලදී පවා ඔයා හරියටම values ටික capture කරගත්තා. එතකොට values තියෙනවද නැද්ද? ඒක ඇත්තටම ඔයාලට ඕන regix එකක් වගේ දාලා ඔයාලට බලා ගන්න පුළුවන් වෙයි. ඒක email එකක්ද නැද්ද වගේ කියන දේවල් පවා ඔයාලට මෙතනදී අල්ල ගන්න පුළුවන්. එතකොට ඒ දේවල් කරත් ඔයාලට ඒක manually තමයි implementation එක කරන්න වෙන්නේ. හැබැයි ඒක ඇත්තටම ගොඩක් වෙලාවට ඔයාලට තේරෙන්නේ නැති ගොඩක් effort එකක් දාන්න වෙන වැඩක්. එතකොට ඒ වගේ දෙයක් කරන එක තේරුමක් නැහැ ඔයාගේ ඇප්ලිකේෂන් එක ඩෙවලොප් කරන් යනකොට. මොකද හේතුව ඔයාට මේ වගේ ෆෝම්ස් ඔයා හිතන්න 15ක් 20ක් වගේ ඇප්ලිකේෂන් එක ඩෙවලොප් කරන්න උනා කියලා. එතකොට හැම එකටම ඔයාට
proper validation mechanism එකක් හදාගන්න වෙනවා හරි විදිහට handle කරන්න. එහෙම නැත්නම් එක location එකකින් validation අපි හිතමු component එකක් හරි මොකක් හරි මේ විදිහට හදාගෙන ඔයාලට මේ වැඩේ කරන්න වෙනවා. එතකොට එහෙම දේවල් කරනකොට මම හිතන්නේ ඔයාලට ලොකු effort එකක් දාන්න වෙනවා. ඒක ඇත්තට මේක ප්‍රැක්ටිකල් නැහැ. ප්‍රැක්ටිකල් නැහැ කියලා කියන්නේ ඇත්තටම ටයිම් එක ගොඩක් වෙලාවට යනවා. එතකොට ප්‍රොඩක්ටිව් නෑවා කරන වැඩේ. ඒක නිසා ඔයාලට රෙකමන්ඩ් කරන්න පුළුවන් දෙයක් තමයි අපිට පුළුවන් මේකට පාවිච්චි කරන්න මෙන්න මේ විදිහට මේ වගේ control component විදිහටම implementation එකක් කරලා තියෙන library එකක් ගැන නැත්නම් node module එකක් ගැන ඒක තමයි Formik කියලා කියන්නේ. ඔයාලට බලා ගන්න පුළුවන් Formik කියන එක Google එකේ හොයවට පස්සේ බලා ගන්න පුළුවන් වෙයි. build forms in React කියලා දාලා තියෙනවා. එතකොට Formik හදලා තියෙන්නේ අපිට මෙන්න මේ කරන අපි මේ හදාගත්ත forms වල මේ validation handle කරලා හරිම විදිහට form එකක තියෙන අර default behaviors තියෙනවනේ. ඒ කියන්නේ validation handle කරන්න ඕන ටික enter කරන data ටික හරියට capture කරගන්න එක. එතකොට අදාළ කරන element disable enable කරනවා වගේ දේවල් කරන එක. logically අන්න ඒ වගේ තියෙන ගොඩාක් features තියෙන පුළුවන් අපි form එක. ඒ කියන්නේ default features තියෙන පුළුවන් ඒ වගේ. ඒ කියන්නේ ඕනම form එක තියෙන්න ඕන කරන features තියෙනවා. එතකොට අන්න ඒ වගේ default එන්න පුළුවන් හැමදේම මෙයාලා develop කරලා තියෙනවා already. එතකොට අපිට මේ wheel එක අහපව් අපිට reinvent කරන්න ඕනේ නැහැනේ. එතකොට මේ කරලා තියෙන දේ අපිට පාවිච්චි කරන්න පුළුවන්. ඒක නිසා මම ඔයාලට recommend කරන්නේ ඔයා form එකක් හදනවා නම් ඔයාලට පුළුවන් මේ Formik install කරගන්න ඔයාගේ project එකට මෙන්න මේ විදිහට install කරලා ඔයාලට පුළුවන් Formik පාවිච්චි කරන්න ඔයාගේ form එකට. එතකොට ඒකෙදි ඔයාලට පුළුවන් ඔයාගේ මේ විදිහට initial values ටික දීලා validate කරනවා නම් validations මේ විදිහට දෙන්න. එතකොට submit එකේදී මොකද්ද කරන්න ඕන වගේ කරන්න පුළුවන්. මේක ඇත්තටම basic example එකක් දීලා තියෙන්නේ. නමුත් ඔයාලට මෙහෙම කරන්න ඕනෙත් නෑ validations වලට. එයාලම recommend කරන තවත් node module එකක් තියෙනවා YUP කියලා. එතකොට මේකේ මේ අපි මේ කියන YUP කියන module එක පාවිච්චි කරලා ඔයාලට validations කරන්න පුළුවන්. මම ඒකට පොඩ්ඩක් කියන්නම්. ඒකට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙයි එයාලගේ readme එකේ තියෙන මෙන්න මේ වගේ. ඔයාලට පුළුවන් මෙන්න මේ වගේ schema එකක් හදන්න. ඒ schema එක ඔයාලට පුළුවන් කෙලින්ම පාස් කරගන්න ඔයාගේ Formik එක ඇතුළට. උදාහරණයක් විදිහට මෙතනදී නම් මෙයාලා කරලා තියෙන්නේ කිසිම Formik වෙනම මොකුත් පාවිච්චි කරන්නේ නැතුව කොහොමද ඇත්තටම යපහරාම ඔයාලට පුළුවන් වෙන්නේ මේ object එකක් validate කරගන්න කියලා. එතකොට ඔයාලට manually ඔයාලට validation එකක් කරන්න ඕන. ඔයාලට පුළුවන් මේ ආදාර කරන විදිහට මේම schema එකක් හදාගන්න. ඒ schema එකකින් මෙතන කියලා තියෙනවා name කියලා attribute එකක් තියෙන්න ඕනේ. ඒක string එකක් වෙන්න ඕනේ. ඒක required වෙන්න ඕනේ. එතකොට ඒ වගේම මෙයා කියලා තියෙනවා age කියලා එකක් තියෙන්න ඕනේ. age එක number එකක් වෙන්න ඕනේ. ඒක required වෙන්නත් ඕනේ. ඒක positive වෙන්නත් ඕනේ. ඒක integer එකක් වෙන්නත් ඕනේ. අන්න ඒ වගේ ඔයාලට මේ වගේ validations ඔයාලට ලස්සනට ලියන්න පුළුවන්. එතකොට මෙහෙම කරාට පස්සේ මම හිතන්නේ ඔයාගේ code එක organize කරගන්න එක ගොඩක් lazy. ඒ වගේම ඔයාලට ඕන කරන default behaviors එහෙම නැත්නම් default functionalities by default මෙන්න මේ කියන libraries වලින්ම ඔයාලට ගන්න පුළුවන්. ඉතින් validation එකක් වෙනකොට යාළුවා මෙන්න මේ විදිහට e-site කියන එකට data ටිකක් pass කරලා බලලා තියෙනවා වැරදිද නැද්ද කියලා. හැබැයි මෙතන මෙයාලා මේ කරන්නේ මේ library එකේ වැඩ කරන විදිහ කියලා තියෙනවා. නමුත් ඔයා Formik වලදී YUP කියන module එක පාවිච්චි කරොත් එහෙම ඔයාලට මෙහෙම වෙන වෙනම validations ලියන්න validate කරන්න වගේ කරන්න ඕනේ නැහැ. මෙන්න මේ කියන submit action එක trigger වෙනකොටම ඒ අදාළ කරන මෙන්න මෙතනට ඔයාලට pass කරන්න පුළුවන් validate කියන එක ඇතුළට ඔයාලට pass කරන්න පුළුවන් validation schema එක මෙන්න මේ හදාගන්න මෙන්න මේ ක්‍රමයට හදාගන්න schema එක ඔයාලට pass කරන්න පුළුවන් කෙලින්ම මෙන්න මෙතනට. එතකොට එයා බලනවා මෙන්න මේ තියෙන properties ඔයා validate කරලා තියෙන්න ඕනේ අදාළ කරන schema එක ඇතුලේ හරි විදියට. ඒ කියන්නේ email එක මේක email එකක්ද password එකක්ද වගේ කියන properties required නැද්ද වගේ කියන validations ඔයා schema එක හදනවා. හදලා ඔයා ඒක මේකට pass කරාට පස්සේ ඒ අදාළ කරන field names ඔයා හරියටම දීලා තියෙනවා නම් ඔයාගේ form එක ඇතුලේ එතකොට මෙයා submit action එක user කෙනෙක් trigger කරාට පස්සේ ඉස්සෙල්ලා මෙයා run කරනවා අදාළ කරන schema එකට අදාළ කරන validation එක ඒක okay නම් තමයි ඔයාලට submit එකට data එන්නේ. එහෙම නැත්නම් ඔයාලට submit එකට data ගන්න බෑ. එයාලා validation trigger කරලා මේ අදාළ කරන fields highlight කරලා ඕන කරන message වලට පෙන්නනවා. අපි මේ ගැන කතා කරමු ඉස්සරහට අපි Formik පාවිච්චි කරලා කොහොමද අපිට මේ වගේ advanced forms හදාගෙන advanced validation කරගෙන React වල වැඩ කරන්න කියලා. මම detail අද කතා කරන්න යන්නේ නැහැ මේ ගැන. නමුත් ඔයාලට ඉස්සරහට බලා ගන්න පුළුවන් වෙයි අපි කොහොමද මේ Formik පාවිච්චි කරන්නේ අපිට ඕන කරන විදිහට forms හදාගන්න කියලා. නමුත් මම හිතනවා ඔයාලට පුළුවන් මේ ගැන පොඩ්ඩක් research කරන්න. පොඩි applications ඕනනම් හදලා බලන්න පුළුවන්. අපි මේ ගැන advance කතා කරනකොට ඔයාලට නොතේරෙන දේවල් තියෙනවා නම් තේරුම් ගන්නත් පුළුවන්.
මම හිතනවා ඔයාලට අද වීඩියෝ එක පැහැදිලි වෙන්න ඇති කියලා. අපි කරපු දේවල්. නමුත් ඇත්තටම ෆෝම් එකක් හදනකොට අපිට තවත් මීට වඩා ගොඩක් දේවල් කතා කරන්න තියෙනවා. අද වීඩියෝ ගොඩක් දිග වැඩි වෙන නිසා මම මේක මෙතනින් නවත්තනවා. නමුත් අපි ඉස්සරහට කතා කරමු ඇඩ්වාන්ස් විදිහට කොහොමද ෆෝම් එකක් හදාගන්නේ. සහ ඒ ෆෝම් එකේ ස්ටේට් එක හරියට කන්ට්‍රෝල් කරන ගම වැලිඩේෂන් හරියට කරලා අපි කොහොමද ඒ data ටික සබ්මිට් කරගන්නේ කියලා අපිට ඕන කරන API එකට අපිට ඕන කරන වෙනම තැනකට. හරි මම හිතනවා මේ වීඩියෝ එක ඔයාලට ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. ඔයාලා දැනටමත් මේ සම්බන්ධව දන්න කෙනෙක් සමහර විට මේක අලුත් දෙයක් නොතිබුණා වෙන්න පුළුවන්. නමුත් ඔයා හිතනවා නම් මේ වීඩියෝ එක අනිත් අයටත් බලන එක ගොඩක් වැදගත් වෙයි කියලා ඉගෙන ගන්න ආසයි ගොඩක් ඇති. ඒක නිසා අනිත් අයත් අතර මේක බෙදලා දෙන්න. ඔයා අපේ channel එක subscribe කරලා නැත්නම් අපේ channel එක subscribe කරන්න. මේ වගේම අපේ අලුත් වීඩියෝ එකකින් හම්බෙන තාක්කල් ඔයාලට සුබ දවසක්.